අයිබෝන් මේ තමයි අපේ SQL for web developers tutorial එකේ 15 වෙනි වීඩියෝ එක. අපි පහුගිය වීඩියෝ එකේ කතා කරා create table query එක පාවිච්චි කරලා අලුතින් table එකක් create කරන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එකේදී අපි බලන්න යන්නේ දැනට තියෙන table එකකට අලුතින් column එකක් add කරන්නේ කොහොමද? එතකොට තියෙන column එකක් modify කරන්නේ එහෙම නැත්නම් delete කරන්නේ කොහොමද කියලා. මේ දේවල් තුනටම අපි පාවිච්චි කරනවා alter table කියන query එක. මුලින්ම බලමු අලුතින් column එකක් add කරන්නේ කොහොමද කියලා. එතකොට ඒ query එක පටන් ගන්නෙ alter table ඊට පස්සේ අපේ table name එක දෙනවා. ඊළඟට add කියන keyword එක දාලා අපේ අලුතින් add කරන්න අවශ්‍ය column එකේ name එකයි ඒකේ type එකයි සහ අනිත් settings ටික දෙනවා. අපි exercise එකක් කරලා බලමු. ඔයගලන්ට මතක ඇති අපි පහුගිය වීඩියෝ එකේ create කරගත්ත users කියලා table එකක්. ඒකට අපි අලුතින් column එකක් add කරගමු. last login කියලා ඒකේ type එක තමයි date. හරි. අපි යමු අපේ query browser එකට. ගිහිල්ලා ඉස්සලාම බලමු අපේ table එක දිහා. අපි ඒක describe කරමු. describe users. එතකොට එනවා අපේ table එකේ structure එක. අපි කරන්න යන්නේ මේක අගට add කරනවා අලුත් column එකක්. ඒක පටන් ගන්න මෙහෙමයි. alter table users add ඊට පස්සේ අපේ column එකේ නම දෙනවා. මොකද්ද column එකේ නම? last login. type එක මොකද්ද? date. ඊට පස්සේ අපි මේක run කරමු. run කරලා බලමු අපේ structure එක කොහොමද කියලා. දැන් ඔයගලන්ට පේනවා මෙතන create වෙලා තියෙනවා last login කියලා අලුත් column එකක්. ඒතර අපි නිකම්ම column එකක් add කරාම මොකද වෙන්නේ? ඒක අපේ table එකේ structure එකේ අගට තමයි add වෙන්නේ. අපි තව exercise එකක් කරලා බලමු. මේකෙදි අපි කරන්න යන්නේ මේ users table එකට අපි අලුතෙන් column එකක් add කරනවා user email කියලා. නමුත් ඒක අපි add කරන්නේ මේ user ID එකට පස්සේ. හරි. අපි ඒක කරලා බලමු. alter table users add කරනවා user email කියලා. අපි ඒකේ size එක දෙමු වාචා 100 characters. එතකොට මේක add කරන්නේ කොහෙටද අපි? after user id. දැන් මේක run කරලා බලමු. run කරලා අපි ආයෙමත් අපේ structure එක බලුවොත් ඔයාලට පේනවා user email කියලා අලුතෙන් column එකක් add වෙලා තියෙනවා user id එකට පස්සේ. එතකොට ඔයගලන්ට පැහැදිලි ඇති අපි මොකක් හරි column එකක් table එකේ structure එකේ මැදට දානවා නම් අපිට after කියන keyword එක පාවිච්චි කරලා අපේ අලුත් column එක insert කරන්න අවශ්‍ය තැනට උඩින් තියෙන column එකේ නම දෙනවා after කියන keyword එක දාලා. නමුත් අපි කියමු අලුතින් අපිට column එකක් add කරන්න ඕනේ. හැබැයි ඒක දාන්න ඕනේ අපේ table එකේ මුලට. ඒතකොට අපිට after කියන keyword එක පාවිච්චි කරන්න බෑ. අපි මේ අලුතින් id කියලා column එකක් add කරලා බලමු. alter table users add අපි දෙනවා id ඒකේ type එක අපි දෙමු integer. එතකොට අපි දෙන්නේ මොකද්ද? first කියලා දෙනවා. දැන් මේක අපි run කරලා බලමු. run කරලා බලලා අපි ආයෙමත් table එකේ structure එක බලුවොත් ඔයාලට පේනවා මෙතන id කියලා column එකක් අපේ table එකේ මුලට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක කරන්නේ මෙන්න මෙහෙම මේ first කියන keyword එක පාවිච්චි කරලා. හරි. ඉතින් එහෙම තමයි table එකට අලුතින් column එකක් add කරන්නේ. එතකොට තියෙන එකක් modify කරන්නේ කොහොමද? අපිට පුළුවන් modify කියන keyword එක පාවිච්චි කරන්න alter table එකට පස්සේ. ඒ වගේම තව keyword එකක් තියෙනවා. ඒ තමයි change කියන keyword එක. ඉතින් මේ දෙකේ වෙනස තමයි modify කියන එකෙන් කරන්නේ මොකක් හරි දැනට තියෙන column එකක type එක සහ ඒකේ size එක හරි වෙනස් කරන්න පුළුවන්. නමුත් ඒකේ නම වෙනස් කරන්න බෑ. අපිට මොකක් හරි column එකක නම වෙනස් කරන්න ඕන නම් අනිවාර්යෙන් change කියන keyword එක දාලා ඊට පස්සේ අපේ table එකේ දැනට තියෙන වෙනස් කරන්න අවශ්‍ය පරණ column name එක දාලා space එකක් තියලා ඒකේ අලුත් නම දෙනවා. ඊළඟට ඒකේ type එක දෙන්න ඕනේ. හරි. අපි exercise එකක් කරලා බලමු. මුලින්ම කරන්න තියෙන්නේ අපේ table එකේ username කියන field එක change කරන්න ඕනේ full name කියලා. ඊට පස්සේ ඒකේ size එක දෙනවා වාචා 100 characters කියලා. හරි. එතකොට අපි මොකක් හරි column එකක name එක වෙනස් කරන්න ඕන නම් use කරන්න ඕනේ මොකද්ද? change කියන keyword එක alter table users change පරණ column එකේ name එක මොකද්ද? user email. එතකොට අපි ඒක වෙනස් කරනවා full name කියලා දාලා ඒකේ type එක දෙමු වාචා ඒකෙත් අපි 100 characters දෙමු. ඕන අපි වෙනස් කරලා බලමු 150 characters දීලා. එතකොට වෙනස් වෙනවනේ මොකද්ද? මේ user email කියන field එක එහෙම නැත්නම් column එක අපි මේක run කරලා බලමු. run කරලා අපි ආයෙමත් table එක describe කරලා බලුවොත් ඔයාලට පේනවා දැන් email කියන column එක full name කියලා වෙනස් වෙලා තියෙනවා. ඒකේ size එකත් වෙනස් වෙලා තියෙනවා 150 characters වලින්. ඊළඟට බලමු තව example එකක්. මෙතනදී අපි කරන්න යන්නේ මේ id කියන column එක primary key එකක් හරියට වෙනස් කරන්න ඕනේ auto increment එක. හරි. අපි යමු ආයෙමත් අපේ query එකට
ගිහිල්ලා දැනට අපි ටේබල් එක දිහා බැලුවොත් ඔයාලට පේනවා මේ ID කියන එක integer type එක. නමුත් ඒක primary key එකක්වත් auto increment feature එකක්වත් නැහැ. අපි ඒක වෙනස් කරමු එහෙනම්. alt table users දැන් මෙතනදී අපි දෙන්නේ modify. මොකද අපිට මේක rename කරන්න අවශ්‍ය නැහැ. modify කරන්න ඕන column එක මොකද්ද? ID. ඊට පස්සේ ඒක type එක දෙනවා int. ඊළඟට අපි දෙනවා primary key. ඊට පස්සේ දෙනවා auto increment කියලා. දැන් අපි මේක run කරලා table එක describe කරලා බලමු. දැන් ඔයාලට පේනවා අපේ මේ ID කියන column එක primary key එකක් වෙලා තියෙනවා. ඒ වගේම ඒකේ auto increment වෙනවා. දැන් අපි දන්නවා table එකට අලුතෙන් column එකක් add කරන්නේ කොහොමද සහ modify කරන්නේ කොහොමද කියලා. අන්තිමට බලන්න යන්නේ දැනට තියෙන column එකක් delete කරන්නේ කොහොමද කියලා. ඒකට අපි පාවිච්චි කරන alt table වලට පස්සේ drop කියන keyword එක ඊට පස්සේ column එකේ name එක දෙනවා. ඉතින් අපි මේ last login කියන column එක delete කරමු අපේ users table එකෙන්. හරි. අපි දෙනවා alt table users drop කියලා column එකේ name එක දෙනවා last login. හරි. දැන් ඒක අපි execute කරා. දැන් අපි table එකේ structure එක බැලුවොත් ඔයාලට පේනවා last login column එක delete වෙලා එහෙම නැත්නම් drop වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් table එකක් modify කරන්න. නමුත් table එකක් modify කරනකොට ඕගොල්ලන් අනිවාර්යයෙන් මතක තියාගන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි නිතරම database එකක් create කරන්න ඉස්සෙල්ලා හරියට plan කරන්න කොහොමද ඔයාට ඔයාගේ database එකේ structure එක එහෙම නැත්නම් table වල structures කොහොමද ඕනේ කියලා. එතකොට ඔයාට පස්සේ modify කරන්න තියෙන අවශ්‍යතාවය නැති වෙනවා. ඊළඟට modifications මොනවාරි කරන්න ඉස්සෙල්ලා නිතරම table එක backup කරන්න පුරුදු වෙන්න. අනිත් එක තමයි පුළුවන් තරම් data තියෙන table එක columns modify කරන එකෙන් වළකින්න. මොකද ඔයාගේ table එකේ තියෙන data damage වෙන්න පුළුවන් හින්දා. අවසාන වශයෙන් කියන්න කැමති හොඳම දේ තමයි ඔයාට මොන හරි table එක columns modify කරන්න අවශ්‍ය නම් අලුතින් table එකක් create කරන්න ඒකේ structure එක clone කරලා අපි පහුගිය වීඩියෝ එක ඉගෙන ගත්තා කොහොමද ඒක කරන්න කියලා. create table like කියන keyword එක පාවිච්චි කරලා ඊට පස්සේ ඔයාට කරන්න අවශ්‍ය modifications ටික structure එකට කරලා import කරන්න පුළුවන් insert into query එක පාවිච්චි කරලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ කතා කරන්න යන්නේ foreign keys ගැන. මම මේ වීඩියෝ එකේ foreign keys ගැන කතා කරේ නැහැ. මොකද වීඩියෝ ගොඩක් දික් වෙන්න පුළුවන් හින්දා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.